සියලු දෙනාටම අද අපි කතා කරන්නේ තොරතුරු සංවේදන තාක්ෂණය කියන විෂයේ 10 වෙනි ශ්‍රේණියට අදාළව පළවෙනි පාඩම. ඒක තමයි දත්ත සහ තොරතුරු data and information. එතකොට අපිට පරිගණකයක් ගැන පරිගණක විෂය ගැන කතා කරද්දී මේ මාතෘකාව ගැන කතා නොකරම බෑ. ඒ නිසා අපි දත්ත කියන්නේ මොනවද, තොරතුරු කියන්නේ මොනවද, මේ දෙක තියෙන අතර වෙනස ගැන ඉගෙන ගන්න අවශ්‍යයි. ඇත්තටම දත්ත එහෙම නැත්නම් data කියලා කියන්නේ මොනවද? data කියලා කියන්නේ මේකට අපිට නිශ්චිතවම අර්ථයක් දෙන්න බෑ. සකස් කරනු නොලැබූ දත්ත තමයි තොරතුරු තමයි දත්ත කියලා කියන්නේ. එහෙම නැත්නම් අපි මේක ඉංග්‍රීසි වලින් කියනවා raw data කියලා. එතකොට මේක අපි උදාහරණ විදිහට දැක්කොත් අකුරු, සංකේත, ඉලක්කම් මේ සියලු දේවල් දත්ත විදිහට ගන්න පුළුවන්. තව උදාහරණයක් ගත්තොත් අපි ගත්තොත් ලංකාවේ දිස්ත්‍රික්ක කීපයක උෂ්ණත්වය, ඒ වගේම පන්තික සිසුන් ලබාගත් ලකුණු, මේවා ගත්තාම මේවාගෙන් අපිට කිසිම දෙයක් අර්ථයක් දෙන්න බෑ. ඒ නිසා මේවා අපි දත්ත කියලා කියනවා. ඊළඟට තොරතුරු කියලා කියන්නේ මේ දත්ත යම්කිසි සැකසීමක් කරලා අපිට යම්කිසි නිගමන තීරණ ලබා ගන්න පුළුවන් නම් ඒක තොරතුරක්. දැන් තොරතුරු වලට උදාහරණ ගත්තොත් මේක අපි දැන් කලින් කතා කරපු දත්තාශ්‍රයෙන් අපිට තොරතුරු හදා ගන්න පුළුවන්. දැන් පන්තික සිසුන් ලබාගත් එක් විෂයන් වලට ලබාගත් ලකුණු ගැන හිතුවොත් අපිට ඒ ලකුණු එකතු කරලා එකතුව, ඒ වගේම සාමාන්‍ය අගය, ඒ වගේම වෙනියා මේ කියන දේවල් අපිට හදා ගන්න පුළුවන්. ඒ ආශ්‍රයෙන් අපිට යම් නිගමන තීරණ වලට එන්න පුළුවන්. එතකොට ඒවා තොරතුරු. යම් කිසි data analysis එකක් කරලා අපි ඒකෙන් යම් කිසි තීරණයක් ගන්නවා නම් ඒවා තොරතුරු. එතකොට මේ දෙක අතර වෙනස පැහැදිලිවම ඔබ තේරුම් ගත යුතුයි. මේ සඳහා මම ඔබට යම්කිසි ප්‍රසන්ටේෂන් එකක් මේ පෙන්වන්න සූදානම්. අපි ඒක බලමු. මෙතනදීම අපි කතා කරනවා පරිගණක පද්ධතියක ආකෘතිය සම්බන්ධ. එතනදී අපි පළමුවෙන්ම බලමු පද්ධතියක් කියලා කියන්නේ මොකක්ද කියලා. පද්ධතියක් කියලා කියන්නේ අංශ කීපයක එකතුවක්. සහ එම අංශ එහෙම නැත්නම් ක්‍රියාවලිය වෙන්නත් පුළුවන්. ඒ අතර තියෙන අන්තර් සම්බන්ධතාවය interaction. එතකොට මේක අපි පරිගණක පද්ධතියකදී ඒ ආකාරයට අංශ තුනක් ගැන කතා වෙනවා. එහෙම නැත්නම් ක්‍රියාවලින් එකක් තමයි input දත්ත ආදානය, අනික process සැකසීම සහ output දත්ත ප්‍රතිදානය. එතකොට මේ ක්‍රියාවලින් අතරත් සම්බන්ධතාවයක් එකිනෙකට සම්බන්ධතාවයක් පවතිනවා. දැන් උදාහරණයක් විදිහට බැලුවොත් අපි දැන් පරිගණකය තුළ පරිගණකයක් ආශ්‍රයෙන් ලිපියක් සැකසීම කියන කාර්ය පිළිබඳව හිතුවොත් එතනදී අපි දත්ත ආදානය කිරීමේදී කරන්නේ අපිට අදාළව අකුරු හෝ සංකේත අපි මේ දත්ත විදිහට අපි පරිගණකයට දෙනවා. එතකොට ඒක පරිගණකය විසින් අපිට අවශ්‍ය කාර්යයට අනුව සැකසීම සිද්ධ කරනවා. අනතුරුව අපිට ඒක ප්‍රතිදානයේ විදිහට පරිගණක තිරේ බලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් hard copy එකක් විදිහට අපිට print out එකක් ගන්නත් පුළුවන්. ඒක තමයි ප්‍රතිදානය. එතකොට මේ පරිගණක සමස්තයක් විදිහට ගත්තාම පරිගණකය තුල සිද්ධ වෙන මෙන්න මේ ක්‍රියාවලිය තමයි අපි පරිගණක පද්ධතියක් විදිහට සරලව හඳුන්වන්නේ මෙතනදී. එතකොට මෙන්න මේ ආකෘතිය බේසික් කියන මූලිකම ආකෘතිය විදිහට මෙන්න මේ input process output කියන මේ ආකෘතිය හඳුන්වන්න පුළුවන්.